ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ C++ input ගැන. ඉතින් C++ වල output ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා එන්න. ඉතින් අපි දැන් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ C++ වල input ගැන. ඉතින් මේ විදිහට input ගැන කතා කරනකොට අපිට අනිවාර්යයෙන්ම කතා කරන්න වෙන මාතෘකාවක් තමයි variables. ඉතින් මං කලින් C language එකේ variables ගැන කරපු වීඩියෝ එක ඔයාලට තියෙනවා. ඒකත් ඔයාලට බලලා variable ගැන idea එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන variables වල data types පොඩ්ඩක් වෙනස් වෙනවා C වලට වඩා C++ language එකේදී. ඉතින් මම මේ data types ටික මෙතන නිකන් දාන්නම්. අපි මේකේ තියෙන data types variables ගැන වෙනම වීඩියෝ එකකින් කතා කරනවා. ඉතින් මෙතනදී අපිට අවශ්‍ය වෙන්නේ වීඩියෝ එකට variable කියන එකේ idea එක ඔයාලට ගන්න විතරයි. මම මෙතන data types ටික විතරක් දාන්නම්. ඉතින් ඔයාලට මතක ඇති C වලදී අපි output එක ගන්න පාවිච්චි කරේ print f කියන එක අපි කලින් වීඩියෝ එකේදී කිව්වා. මම මෙතන චූටි සමහර එකක් ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් අපි C++ වලදී මෙතනදී පාවිච්චි කරන්නේ C out එක කියලාත් අපි ඉගෙන ගත්තා. ඉතින් ඒ වගේම අපිට C වලදී input එකක් ගන්න. sorry මම දැන් චුට්ටක් හදලා ඉන්නම් output කියලා right. C වලදී අපිට input එකක් ගන්න අපි පාවිච්චි කරේ scanf කියන function එක. C වලදී අපි පාවිච්චි කරේ scanf කියන එක keyword එක. ඉතින් අපිට දැන් C++ වලදී පාවිච්චි කරන්නේ අපි cin කියන එක. output එකට C out, input එකට C in. right. හරි. ඉතින් ඔන්න ටික තමයි මේකදී අපිට කතා කරන්න තියෙන්නේ. C out එකේදී අපි මෙන්න මේ වගේ symbol එකක් තමයි පාවිච්චි කරේ. ඊට පස්සේ අපි variable එක දැම්මා. ඊට පස්සේ අපි දෙන statement එකක් ලිව්වා. ඉතින් ඔන්න විදිහට තමයි C out එකේදී අපි මේ symbol එක පාවිච්චි කරේ. හැබැයි special දෙයක් තියෙනවා. අපි C in එකේදී මේ symbol එක සම්පූර්ණයෙන්ම වෙනස් විදිහකට පාවිච්චි කරන්නේ. ඉතින් මේක අපි අනිත් පැත්තට තමයි පාවිච්චි කරන්න ඕනේ. C in එකේදී මේ විදිහට අපි පාවිච්චි කරොත් මේක වැරදි. අපි ඉතින් මේ symbol එක C++ වල C in එකේදී අනිත් පැත්තට තමයි පාවිච්චි කරන්න ඕනේ. right. ඉතින් ওই විදිහට අපිට C in symbol එක දැම්මා. ඊට පස්සේ අපිට පුළුවන් variable එක දාන්න. මේ විදිහට මේක scan කරගන්න. එහෙම නැත්නම් program එකට input එකක් ගන්න. right. ඉතින් බලමු මේක program එක practical පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම මුලින්ම header file එක add කරන්නම්. include io stream normally C++ වල header file එක. right. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම මේ using name is base sdt එක දාගන්න ඕනේ. ඒක පාවිච්චි කරන්නේ නැහැ කියලා මම කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් int main ඊට පස්සේ අපි main function එක open කරගන්නවා. right. අපි බලමු මෙතනදී අපි කොහමද input එකක් ගන්න කියලා. ඉතින් මුලින්ම අපි input එකක් ගන්න කලින් variable එකක් හදා ගන්න ඕනේ. මම මේ විදිහට variable එකක් හදා ගන්නම් int number කියලා. ඊට පස්සේ අපි cout එකක් දෙමු enter number වගේ එකක්. ඊට පස්සේ අපි මේ විදිහට output එකක් දීලා මෙතනින් අපි number එකක් input ගන්නවා. හරි. headline එක semicolon එකකින් ඉවර කරලා මම C inline එකට එනවා. මේ විදිහට මතක ඇතුවම මේ symbol එක අපි use කරන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපි variable එක දෙනවා. right. ඉතින් මෙතන වැඩ ටික ඉවරයි. මේක හරියටම value එක එහෙම නැත්නම් input එක ගන්නවද කියලා check කරගන්න අපව අපි මේ variable එක print කරගමු. C out එකක් දාලා number is කියලා වෙන විදිහට දාගමු. right. symbol එක දැම්මා. ඊට පස්සේ අපි variable එක දෙනවා. ඊට පස්සේ අපි මේක nl එකකින් මේ statement එක ඉවරයක්ම කරලා දාමු මේ විදිහට. right. අපි දැන් මේක return 0 දාලා program එක ඉවර කරනවා. right. ඊට පස්සේ අපි මේක දැන් run කරලා බලමු.
right ඉතින් මෙන්න මෙතනින් අපි language එක තෝරගන්න ඕන C++. හරි compile වෙනවා කිසිම error එකක් නැහැ. right enter number තියෙනවා අපි number එකක් දෙමු 45 වගේ. right number එක දුන්නා enter කරා. right පොඩක් connections නිසා මේක චුට්ටක් slow වගේ මේක online compile එකක් නිසා චුට්ටක් වෙලා යාවි. right ඔන්න ඉතින් number is කියලා variable එකට value එක assign වෙලා තියෙනවා value එක print වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි C++ වලදී inputs ගන්න. මේක string එකක් වුණත් කොහොම වුණත් අපිට මේ විදිහට තමයි සරලව input එකක් ගන්න වෙන්නේ. අපි පාවිච්චි කරන keyword එක තමයි cin කියන එක. ඉතින් මම හිතනවා දාලා අදහසක් ඔයාලා මේකෙන් ගන්න ඇති C++ input සම්බන්ධව. හරි ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අපි තවදුරටත් මේකේ variables ගැන තව inputs ගැන ඉස්සරහදී කතා කරමු. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙකුටත් දැනගන්න මේ වීඩියෝ එක දැන්ම share කරන්න.